ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ ඇතිවී තිබෙන අස්ථාවරත්වයත් ගිවිසුම් පිළිබඳ ගැටලු විසඳෙමින් පවතිනවා. ශ්‍රී ලංකා ක්‍රිකට් ක්‍රීඩකයන්ට වාර්ෂික ක්‍රීඩක කොන්ත්‍රාත් ගිවිසුම් අත්සන් කිරීම සඳහා ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය විසින් අවසන් දිනයක් ප්‍රකාශයට පත් කිරීමත් සමග ක්‍රීඩකයන් පිරිසක් ක්‍රීඩක කොන්ත්‍රාත් අත්සන් කරනු ලැබුවා. මේ අතර ශ්‍රී ලංකාවත් ඉන්දියාවත් අතර ආරම්භ වීමට නියමිත එක් දින තරඟ 3ක් සහ 20 තරඟ 3ක් සඳහා ක්‍රීඩකයන් නම් කිරීම මේ දිනවල සිදු වෙනවා. ඒ අනුව ශ්‍රී ලංකා සීමිත කණ්ඩායමේ නායකත්වය සඳහා දසුන් සානක තෝරා ගැනීමට ඊයේ රැසූ ක්‍රිකට් තීරීම් කණ්ඩුව තීරණය කොට තිබෙනවා. ශ්‍රී ලංකා 20 කණ්ඩායමේ හිටපු නායකයා වූ දසුන් සානක 2019 දී පාකිස්තානයේදී පැවති 20 තරඟාවලියේදී ශ්‍රී ලංකා කණ්ඩායමට නායකත්වය දෙමින් 3-0 තරඟාවලි ජයක් වාර්තා කළා. ශ්‍රී ලංකාව ජයගත් අවසන් 20 තරඟාවලිය වන්නේද 2019 දී පාකිස්තානයේදී පැවති එම තරඟාවලියයි. එම තරඟාවලියෙන් පසුව 20 කණ්ඩායමේ නායකත්වය ලසිත් මාලිංගට පැවරුණු අතර දසුන් සානක නැවත වරක් 20 කණ්ඩායමේ නායකත්වයට පත් කරන ලද්දේ පසුගිය මාර්තු මාසයේදී පැවති බටහිර ඉන්දිය සංචාරයේදීය. ඔහුට ඇති වූ වීසා ප්‍රශ්නයක් හේතුවෙන් 20 තරඟාවලිය සඳහා එම සංචාරයට එක්වීමට දසුන් සානකට නොහැකි වුණා. බංග්ලාදේශය සහ එංගලන්තයේ සංචාරවලදී ශ්‍රී ලංකා සීමිත ඕවර් 1 දින සහ 20 කණ්ඩායම්වල නායකත්වයේ දරූ කුසජ්ජනිත් පෙරේරා නායකත්වයේ යටතේ ශ්‍රී ලංකා කණ්ඩායම එක් දින තරඟ 4ක් සහ 20 තරඟ 3ක් පරාජයට පත් වුණා. කෙසේ වෙතත් පුසජ්ජනිත් පෙරේරාට නායකත්වය අහිමි වී ඇත්තේ අසාර්ථක වීමේ හේතු නිසා නොවන බව ක්‍රිකට් ආයතනයේ බලධාරියෙක් අවසන් වරට ප්‍රකාශ කොට තිබෙනවා. එයයි පවසන ආකාරයට කුසල්ට නායකත්වය ඊට අමතරව ආරම්භක පිතිකරුවා සහ කඩළු රකින්නාගේ වගකීම් දෙකත් ඔහුට බලන්න වෙනවා. කුසල්ගේ උරහිසේ ආබාධයකුත් තියෙනවා. ඔහු අවසන් එක් දින තරඟයට ක්‍රීඩා කළේත් උරහිසේ ආබාධයක් තබාගෙන. ඒ නිසා තීරීම් කමිටුව එයාට කියලා තියෙනවා පිතිහරඹය ගැන වැඩියෙන් උනන්දු වෙන්න කියලා. ඒ කොහොම වුණත් දසුන්ගේ නායකත්වයේද తాවකාලික එකක් බව සමහර මාධ්‍යයන් හා සමාජ ජාලා වාර්තා කොට තිබෙනවා. හෙටත් මේ වගේම වීඩියෝවක් අරන් එන තෙක් channel එක subscribe කරලා තියාගන්න. වීඩියෝ ගැන අදහස් ඔයාලා comment section එකේ add කරන්න අමතක කරන්නත් එපා.